අයිබෝන් කියලා පිළිගන්නවා මේ වීඩියෝ බලන ඔයාලට. මම Picoworkers වලට කියන දෙවෙනි වීඩියෝ එක තමයි මේක. ඔයාලට මගේ පළවෙනි වීඩියෝ බලන්න බැරිුණා නම් ඔයාලට පුළුවන් උඩ තියෙන link එක click කරලා ගිහලා මගේ පළවෙනි වීඩියෝ එක බලන්න. මම ඔයාලට මේ වීඩියෝෙන් කියලා දෙන්න කොහොමද Picoworkers වලින් withdraw එකක් ගන්න කියලා. ඔයාගේ Binance account එකට, ඒ වගේම PayPal එකට, එහෙම නැත්නම් ඔයාගේ Skrill account එකට, එහෙමත් නැත්නම් ඔයාලට මේ withdraw එක ගන්න පුළුවන් ඔයාගේ Trust wallet එකට උනත්. ඒ වගේම පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපුවාම මේ වීඩියෝ එකේ notification එකක් ගන්න bell icon එක on කරලා තියාගන්න. අපි දැන් ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ withdraw එක ඔයාගේ account එකට ගන්නෙ කියලා. ඔයාගේ Picowork account එකට log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ window එකක් තමයි. ඔයාලට withdraw එකක් ගන්න ඕන නම් ඔයා මුලින්ම යන්න ඕනේ මෙන්න මෙතන තියෙන wallet කියන එක උඩට. මම මෙන්න මේ wallet කියන එක මෙන්න click කරගන්නවා. click කරගත්ත පස්සේ මෙන්න මේ වගේ page එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා එතනින් මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් request withdrawal කියලා option එකක් තියෙනවා. ඔයා ඔය උඩ මෙන්න මෙහෙම click කරගන්න ඕනේ. click කරගත්තට පස්සේ මෙන්න මෙතන wallet request කියන page එකට, එහෙම නැත්නම් wallet request withdraw කියන page එකට ඔයාව යනවා. අපි බලමු මොනවද මෙතන තියෙන්නේ කියලා. හරි. මුලින් මෙතන තියෙනවා wallet request withdrawal කියන එක title එක විදිහට. ඊට පස්සේ මෙතන පොඩි දේවල් ටිකක් ඒගොල්ලෝ අපිට කියලා තියෙනවා. අපි බලමු මොකද්ද මෙතන කියලා තියෙන්නේ කියලා. හරි. Your task interval time must be 0 to withdraw. ඒ කියන්නේ ඔයාගේ මෙන්න මෙතන තියෙන interval time එක බිඳුව වෙන්න ඕනේ. ඔයා withdraw එකක් අනිවාර්යයෙන්ම ගන්නවා නම්. ඒ වගේම new user must complete a minimum amount of tasks to achieve a 0 task interval. ඒ කියන්නේ ඔයා හොඳටම දන්නවා ඔයා අලුතෙන් account එකක් හදුවා නම් ඔයාගේ මෙන්න මෙතන මේ තියෙන තප්පර ගාන 180 විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ. ඔයා task කරලා ඔයාගේ task හරියට satisfy වෙන්න ඔයාගේ මේ තියෙන තප්පර ගාන මෙතනින් ටික අඩු වෙනවා. එතකොට ඒ ටික task අඩු වුණාට පස්සේ ඔයාගේ මෙන්න මේ තප්පර ගාන අඩු වෙලා බිඳුව වෙනවා. ඊට පස්සේ ඔයාට withdraw එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ කියනවා withdrawal when you have over 5 in your earned balance. ඒ කියන්නේ ඔයාගේ earned balance එක අනිවාර්යයෙන්ම ඩර් 5ට වැඩි වෙන්න ඕන withdraw එකක් ඔයා ගන්නවා. ඒ කියන්නේ ඔයාට ඩර් 5ක් විතරක් තිබිලා බෑ. 5ට වැඩියෙන් කීයක් හරි තියෙන්න ඕනේ. ඒ වගේම කියනවා you can't withdraw money from your spendable balance. ඒ කියන්නේ ඔයාගේ මෙතන pending account එකේ තියෙනවා නම් ඩර් 5ක් ඔයාට ඒක ගන්න බෑ. ඔයාගේ account එකට අනිවාර්යයෙන්ම earned වෙච්ච ඩර් 5ක් තියෙන්න ඕනේ. 5ක් හෝ ඊට වැඩි වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. එහෙම වුණාට පස්සේ ඔයාට withdraw එකක් ගන්න පුළුවන්. ඒ වගේම withdrawals are processed within 10 business days. ඇත්තට මෙතන කියනවා මෙතන business days 10ක් යනවා කියලා process වෙන්න. ඒ වගේම මෙතන 10ක් තිබ්බට ඇත්තටම එච්චර දවස් නම් යන්නේ නැහැ මේ withdraw එක ඔයාට ගන්න. හරි. ඊට පස්සේ අපි බලමු මෙතන තියෙනවා select withdrawal method කියලා තියෙනවා. මම මෙතනදී කතා කරන්න යන්නේවත් එක්ක Litecoin ගන්න හැටි, ඒ වගේම PayPal එකට, Skrill එකට මෙන්න මේ තුනට withdraw ගන්න හැටි තමයි. අපි මුලින්ම බලමු කොහොමද මෙන්න මෙතන තියෙන මුලින්ම තියෙන option එක තමයි අපිට Litecoin ගන්න එක. අපි බලමු කොහොමද Litecoin withdraw එකක් ගන්න කියලා. ඔයාලට තියෙන මුලින්ම මෙන්න මෙතන Litecoin කියනකොට මෙන්න මේ මම click කරනවා වගේ click කරගන්න. click කරාට පස්සේ පොඩි notice එකක් එනවා important කියලා. ඒ වගේම මෙතන තියෙනවා අපිට ඕන නම් cancel request කරන්නත් පුළුවන්. අපි බලමු මොනවද මේකේ කියලා තියෙන්නේ කියලා. අපි බලමු මොකද්ද මේ important කියන එක ඇතුලේ තියෙන්නේ කියලා. මෙතන කියලා තියෙනවා you are requesting payment in a currency other than your USD balance. ඒ කියන්නේ මෙතනදී ඒගොල්ලෝ කියනවා අපි ඉල්ලලා තියෙන USDT balance වලින් නෙමෙයි. එහෙම නැත්නම් මේක ඔයා ඉල්ලලා තියෙන්නේ crypto currency වලින්, එහෙම නැත්නම් වෙන currency එකකින් තමයි මෙතනදී ඔයා request කරලා තියෙන්නේ කියලා ඒගොල්ලෝ කියනවා. ඒ වගේම දෙනවා as with all currency transaction you are subject to currency risk. ඒ කියන්නේ මෙතනදී ඒගොල්ලෝ කියනවා මෙන්න මේ පොඩි කතන්දරයක් කියනවා. ඒ කියන්නේ ඔයා මෙතනදී risk එකක් තියෙනවා කියලා කියන්නේ ඔයාගේ මේ withdraw එක process වෙද්දී කියලා තමයි මෙතනදී කියන්නේ. හරි. ඒ වගේම මෙතන තියෙනවා I acknowledge කියලා. ඒ කියන්නේ මම මේක පිළිගත්තා කියලා ඔයාලට මෙතන ටික දාගන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි කියලා බලමු මෙතන තියෙනවා your choice කියලා තියෙනවා. ඒ වගේම cancel request කියලා තියෙනවා. ඒ වගේම withdrawal fee එකක් ඔයාලට පෙන්නනවා. ඒ වගේම ඔයාලට කොච්චර ඔයාගේ අතට ගන්න පුළුවන්ද කියලා පෙන්නනවා. ඒ වගේම amount withdraw කියලා මෙතනින් ඔයාලට කැමති ගාණක් අඩුම ඩොලර් 5, ඒ වගේම වැඩිම ඔයාගේ තියෙන balance එක දාන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා crypto wallet address කියලා. ඒක තමයි දැන් ඊළඟට තියෙන හොඳම දේ. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මෙන්න මේ crypto wallet address එක ගන්න කියලා. මම දැන්දී plan කරන් ඉන්නේ මගේ Binance එකට withdraw එක ගන්න. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද අපි PC එකේදී Binance address එක ගන්න කියලා. ඔයාලට මේ පේන්න තියෙන්නේ මගේ Binance account එක. ඔයාලට තියෙනවා ඔයාගේ Binance account එකට log වෙන්න. මම හිතනවා ඔයාගේ Binance account එකට log වුණාට පස්සෙත් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ window එකක්. ඔයා මෙතන කරන්න ඕනේ මෙන්න මෙතන wallet කියන එකට ගිහිල්ලා overview කියන එකට යන්න ඕනේ.
overview කියන එකට ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට තියෙන මෙතනින් මෙන්න මේ deposit කියන එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා මෙතනින් දෙන්න ඕනේ මොකද්ද ඔයා deposit කරන method එක කියලා. මම මෙතන දෙනවා crypto deposit කියන එක. මෙන්න මෙහෙම. හරි ඊට පස්සේ මෙතන තියෙනවා select coin කියලා. ඔයාලට දෙන්නේ ඔයාගේ coin එක මොකද්ද කියලා select කරගන්න. මෙතනින් මම search කරගන්නවා LTC කියලා. එහෙම නැත්නම් Litecoin කියන එක search කරගෙන මෙන්න මෙතනින් select කරගන්නවා. select කරලා පස්සේ network එක select කරන්න ඕනේ. මෙතෙන්දී ඔයා select කරන්න ඕනේ මෙන්න මේ LTC කියන එක. වෙන ඒවා select කරන්න එපා. LTC කියන එක ඔයා select කරන්න ඕනේ. select කරලා මෙතනින් OK කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ address එක මෙන්න මේ copy කරලා අරගෙන මෙන්න මෙතන ගිහලා ඒ address එක මෙන්න මේව paste කරගන්න. ඒ වගේම අපි දැන් බලමු කොහොමද ඔයා මොබයිල් app පාවිච්චි කරනවා නම් මොබයිල් එකේදී මෙන්න මේ wallet address එක ගන්න කියලා. ඔයාලට දැන් බලන්න පුළුවන් මම දැන් ඉන්නේ මගේ Binance mobile app එකේ. ඔයා මෙතනින් යන්න ඕන ඔයාගේ Binance mobile app එකේ lite version එකට මෙන්න මෙතන click කරලා මෙන්න මෙතනින් lite version එකට ඔයා යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් total balance කියලා මෙන්න මෙතන උඩම තියෙනවා. ඔයාලට තියෙන්නේ අන්න එතන පොඩි arrow mark එකක් තියෙනවා. එහෙම නැත්නම් ඉතලක් තියෙනවා. ඔයා ඒක උඩ මෙන්න මේව ටච් කරගන්න ඕන. ටච් කරගත්තා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා deposit කියලා. ඔයා deposit කියන එක උඩ මෙන්න මෙහෙම ටච් කරගන්න ඕන. හරි ඊට පස්සේ ඔයා මෙතනින් යන්න ඕනේ මෙන්න මේ crypto කියන එකට. ගිහිල්ලා මෙතන search කරගන්න LTC එහෙම නැත්නම් Litecoin කියලා. ඊට පස්සේ මෙතන Litecoin කියන එක උඩ මෙන්න ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙතනින් අහනවා network එක මොකක්ද කියලා. ඔයා මෙතෙන් දෙන්න ඕනේ Litecoin කියන එක. ඊට පස්සේ මේ එන message එකට OK කියන එක click කරලා මෙන්න මෙතන තියෙන මෙන්න මේ address එක මෙන්න මෙහෙම copy එකක් දාගෙන ඔයාගේ Picoworks site එකේ තියෙන එහෙම නැත්නම් Picoworks මෙන්න මෙතෙන්ට ගෙනල්ලා ඔයාගේ wallet address එක විදිහට paste කරගන්න ඕන. ඔයාට Binance account එකක් නැම කියලා හිතමු. ඔයාට ඒ වුණත් ඔයාගේ withdraw එක ගන්න පුළුවන් ඔයාගේ trust wallet එක වුණත්. මම දැන් පෙන්නන්න යන්නේ කොහොමද ඔයාගේ trust wallet එකෙන් මෙන්න මේ Litecoin address එක copy කරගන්නේ කියලා. ඔයාට තියෙන්නේ මෙන්න මෙතන ඔයාගේ trust wallet එක මෙන්න මේ open කරගන්න. හරි ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතන receive කියන මෙන්න මේක උඩ touch කරගන්න මෙන්න මෙහෙම. touch කරලා ඔයා මෙතනින් search කරගන්න ඕනේ ඔයාගේ coin එක මොකක්ද කියලා. මම මෙතනදී LTC කියලා මෙන්න මේක search කරගන්නවා. search කරගෙන මෙන්න මෙතන උඩින්ම එන එක මෙන්න මෙහෙම touch කරගන්නවා. touch කරගෙන ඉල්ලා මෙන්න මෙතනින් මෙන්න මෙතන copy කියන එක මෙන්න මෙහෙම copy කරලා අරගෙන ඉල්ලා මගේ මෙන්න මෙතන මගේ wallet address එක ඉල්ලන තැනින් මම ගෙනල්ලා ඒක මෙන්න මෙහෙම paste කරගන්නවා. paste කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ coin ටික ඔයාගේ trust wallet එකට උනත් ගෙන්න ගන්න. ඔයාගේ crypto wallet address එක මෙන්න මෙතන දුන්නාට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතන යට තියෙනවා request token කියන එක. ඔයාට තියෙන්නේ මෙන්න මෙතන request token කියන එක උඩ මෙන්න click කරගන්න. click කරාට පස්සේ ඔයාගේ register වෙච්ච email address එකට token එකක් ගිහිල්ලා ඇති. ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මම email එක refresh කරනවා. මෙන්න මෙතන ඔයාලා බලන්න පුළුවන් token එක ඇවිල්ලා තියෙනවා. ඔයාට තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන token එක ගිහිල්ලා type කරගන්න. මම මෙතන copy කරගන්නවා. මෙන්න මෙතනින් මේක මෙන්න paste කරගන්න තියෙන්නේ. paste කරාට පස්සේ ඔයා මෙතනින් මෙන්න මේ I acknowledge කියන එක ටික් එකක් දාන්න ඕනේ. ටික් එක දැම්මට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතන submit request කියන එක උඩ click කරගන්න. ඔයාගේ token එක type කරාට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතන submit request කියන මෙන්න මේ button එක උඩ මෙන්න click කරගන්න. click කරගත්තට පස්සේ ඔයාගේ withdraw එක මෙන්න මෙතනින් පෙන්නනවා. withdraw එක වැටුණා කියලා. ඒ වගේම ඔයාගේ mail address එකට ඔයා ගිහිල්ලා බැලුවොත් ඔයාට එතනදී බලා ගන්න පුළුවන් ඔයා withdraw එකක් place කරා කියලා. එහෙම නැත්නම් ඔයා withdraw එකක් ඉල්ලුවා කියලා mail එකක් ඇවිල්ලා තියෙනවා. අපි දැන් බලමු ඔයාගේ PayPal account එකට කොහොමද withdraw එකක් ගන්න කියලා. ඔයාට තියෙන මෙතනදී withdraw එකක් ගන්න ඕන method එක විදිහට මෙන්න මේ PayPal කියන එක මෙන්න click කරගන්න. click කරාට පස්සේ මෙතනදී important කියලා message එකක් ඒගොල්ලෝ දීලා තියෙනවා. අපි බලමු මොකද්ද මේකේ තියෙන්නේ කියලා. මේ දිනා if you are going to use PayPal please make sure your Picoworks mail match with PayPal. ඒ කියන්නේ ඔයා අනිවාර්යෙන් Picoworks වල register වෙච්ච mail එකම අනිවාර්යයෙන්ම PayPal එකේ තියෙන්න ඕනේ. withdraw එකක් ගන්නවා නම් ඒක මේකෙන්දී ඒගොල්ලෝ කියලා තියෙනවා. ඒ වගේම before placing a withdrawal request please 100% ensure your PayPal account is verified when you can receive payment from the US. If your payment is unclaimed
or sent back by PayPal, your payment will not be recoverable by Picoworkers. ඒ කියන්නේ ඔයාගේ PayPal එකට US වලින් සල්ලි ගන්න පුළුවන් ද කියලා අනිවාර්යයෙන්ම 100%ක් තහවුරු කරගන්න කියනවා. එහෙම නැත්නම් ඒ වගේම ඔයාට එහෙම බැරි වුණොත් එහෙම ඔයාගේ payment එක ඔයාට එන්නේ නැහැ කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඊළඟට ඒගොල්ලෝ කියනවා if PayPal denied your payment, any future withdrawal with PayPal will be denied. The decision is out of our control and irreversible කියලා කියනවා. ඒ කියන්නේ ඔයාගේ PayPal account එකට ඔයාලා පළවෙනි පාර withdraw ගන්න කියලා මොකක් හරි ප්‍රශ්නයක් ඇති වුණොත් එහෙම ඔයාට ආයේ කවදාවත් PayPal එකට withdrawal ගන්න බැරි වෙනවා කියලා. එහෙම නැත්නම් ඔයාගේ payment method එහෙම නැත්නම් withdrawal method option වලින් PayPal ඒගොල්ලෝ අයින් කරනවා කියලා මෙතනදී කියලා තියෙනවා. ඔයාලා තියෙන්නේ කලින් වගේම මෙතන request token වලට ගිහිල්ලා send token කියන එක click කරගන්න. send token click කරාට පස්සේ ඔයාගේ mail address එකට token එක යනවා. ඔයාට තියෙන්නේ එතනදී token එක මෙතනද submit කරන්න. submit කරලා submit request කියන මෙන්න මේක ඔයා click කරගත්තා නම් ඔයාට ඔයාගේ PayPal account එකට මෙන්න මේ withdraw එක ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම දැන් බලමු කොහොමද ඔයාගේ Skrill account එකට මේකෙන් withdraw එකක් ගන්න කියලා. ඔයා මෙතනදී කලින් වගේ තමයි Skrill කියන එක මෙන්න select කරන්න ඕනේ. select කරාට පස්සේ ඔයාට මෙතනදී මොකුත් notice එකක් ඒගොල්ලෝ දෙන්නේ නැහැ. ඒ වුණාට ඔයාගේ Skrill account එකේ mail එකත් මෙන්න මේ Picoworkers වලට register වෙච්ච mail එක වගේම වෙන්න ඕනේ. නැත්නම් ඔයාට withdraw එක ගන්න බැරි වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ withdraw එක ඔයාගේ අතට එන්නේ නැති වෙනවා. ඒ වගේම ඔයාලා මෙතනදිත් කලින් වගේම තමයි ඔයාලා තියෙනවා මෙතනදී amount to withdraw කියලා ඔයාට ඕන ගාන මෙන්න මේව select කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට තියෙන්නේ request token කියන එක. එහෙම නැත්නම් ඔයාට මෙන්න මේ send token කියන එක click කරලා ඔයාගේ token එක අරගෙන token එක submit කරලා මෙන්න මෙතන submit request කියන button එක click කරාට පස්සේ ඔයාට පුළුවන් වෙනවා withdraw එකක් place කරන්න. ඒගොල්ලෝ පැය 4-5ක් උපරිම පැය 10ක් ඇතුළත ඔයාගේ withdraw එක ඔයාගේ account එකට එවනවා. business days එහෙම නැත්නම් සතියේ දවස් වල තමයි මෙන්න මේ ටික වෙන්නේ. එහෙම නැති වුණොත් දවස් 2 3 4ක් විතර තමයි යන්නේ. කොහොමද දවස් 10ක් නම් යන්නේ නැහැ. ඊට කලින් ඔයාගේ account එකට මේගොල්ලෝ ඔයාට ඕන withdraw එක එවනවා. මම අදට මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම අමතක කරන්න එපා මේ වීඩියෝ එක අනිත් අයත් එක්ක share කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න. මේ වගේම ඔයාට වැදගත් වෙන අලුත් Picoworkers වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු.